I pray, all I need are some better days. Fuck me, I'm looking in the mirror, so foggy, but I've never seen clearer. I don't really think anyone can save me, and honestly I'm not really sure I want saving. I like to be my own worst enemy. There's no risk if you don't try. Guys, අපි අද කතා කරන්න ලෑස්ති වෙන්නේ iPhone 14 Pro Max එක ගැන. ඉතින් ඔයාලා බලන්න ඇති 15 series එක රිලීස් වෙලා තියෙන කාලෙක මේ 14 එක ගැන කතා කරන්න කියලා. ඉතින් 15 එකයි 14 Pro Max එකයි අතර ලොකු වෙනසක් නැහැ. හැබැයි ඒකේ price එක ගැන ලොකු වෙනසක් තියෙනවා. හැබැයි ඒ වුණාට ඉතින් මේකේ performance අතින් බැලුවොත් සමාන මට්ටමක තමයි යන්නේ. ඉතින් අපි ඒකින්ද තමයි 14 එක ගැන 14 Pro Max එක ගැන කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මම මෙතනදී අරන් තියෙන 14 Pro Max එකේ කලර් එක වලට පේනවා deep purple කලර් එක තියෙන්නේ. මේක පිටිපස්ස සනිකර finish එකක් තමයි තියෙන්නේ. ඒක අස්සන්ට මාර විදිහට finish කරලා තියෙනවා. මේක වටේ frame එක වගේ හැමදේම. ඉතින් මේකේ camera quality එක ගැන අපි මුලින්ම කතා කරමු. ඉතින් ඔයාලා back cam එක බලා ගන්න පුළුවන්. megapixel 48ක මේ විදිහට cameras තුන බලා ගන්න පුළුවන්. පිටිපස්සට තියෙනවා. ඉතින් මේ පිටිපස්සේ camera තුනෙන් ලැබෙන performance නම් කියලා වඩන්නේ. ඉතින් මේකේ zoom lens එක වලට මේ විදිහට බලා ගන්න පුළුවන්. සහ මේ camera මේ වගේ එක modes ගොඩක් තියෙනවා. ඉතින් portrait mode එකක් තියෙනවා. photo mode, cinematic mode එක. ඉතින් මේ mode එක අපි වෙනම කතා කරමු. ඉතින් cinematic mode එකෙන් වලට තනියම film එකක්වත් ගහන්න පුළුවන් 14 Pro Max එක use කරලා. ඉතින් වලට බලන්න පුළුවන් මේකේ auto focus වෙන හැටි මේ cinematic mode එකෙන්. Living life every day, late at night, not okay. All I want, and I pray, all I need are some better days. Yeah, all I need are some better days. 'Cause all I want, and I pray. මේකේ focus වෙන එකට බලන්න ඔබ්ජෙක්ට් දෙක තුනක් දෙපැත්තේ තියෙද්දි අපිට එක ටැප් එකකින් මේකේ focus එක වෙනස් කරන්න පුළුවන්. ඔයාලා බලන්න මේක zoom කරද්දි ගොඩක් දුරට 0.5 කියන ultra wide mode එකේ ඉඳන් මේක 9x දක්වා මේක zoom කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් zoom කරද්දි ඔයාලා බලා ගන්න පුළුවන් මේක මාර විදියට zoom වෙන ඈතටම සහ මේක zoom වෙද්දි අපි වීඩියෝ එක මාර stable. ඉතින් ගොඩක් ඒ වගේ zoom වෙද්දි stable ගතිය නැති වෙනවනේ. ඒක හරියට කැරගෙන ගතිය එනවනේ. මේකේ stable ගතිය තියෙනවා. Fuck me, I'm looking in the mirror, so foggy, but I've never seen clearer. I don't really think anyone can save me, and honestly I'm not really sure I want saving. I like to be my own worst enemy. There's no risk if you don't try at anything. මේකේ photo mode එකට මාරු විදිහට බලන්න පුළුවන්. මේකේ colors වගේ දේවල් වෙනස් වෙනවා. ඒ කියන්නේ portrait සහ video mode එකකට වඩා මේකේ colors වෙනස් වෙනවා. record කලිවර එකමට ඉතින් මේකේ selfie camera ගැන කතා කරොත් දැන් මම මේ වීඩියෝ එක මෙච්චර වෙලාව record කරේ මේකේ selfie cam එකකින් මට බලන්න පුළුවන් selfie cam එක කොච්චර clear ද කියලා. ඉතින් අද පොඩ්ඩක් වහින දවසක් වැඩි ඉරේලියක් නැහැ. ඒත් මේකේ හොඳට low light performance එක කොට බලන්න පුළුවන්. selfie cam එකේ මාව කොච්චර හොඳට පේනවද කියලා මේකේ video mode එක. ඉතින් මේ 14 Pro Max එකෙන් ගාපු photos videos වගේ දේවල් ඔයාලා sample මේ විදිහට බලා ගන්න පුළුවන්. Between a rock and a hard place, do I work hard or live at my pace? You're only young once, yeah that's all great, but I also want a future where I'm okay. Living life is doing lots of cocaine. Wait no, it's living with no shame. Wait no, it's sleeping in on Sundays. I guess it's different for each of us. හරි guys, අපි දැන් බලමු මේකේ performance මොනවද කියලා. ඉතින් මේකේ chip එක විදිහට වැඩ කරන්නේ A16 Bionic chip එක. ඉතින් මේකේ refresh rate එක නම් කතා කරන්න දෙයක් නැහැ නේ. iPhone වල තියෙන refresh rate එක කිසිම Android phone එකකින් දැනට achieve කරන්න හම්බෙලා නැහැ. ඉතින් මේකේ performance ඒ කියන්නේ මේකේ hardware software වගේ දේවල් දෙකම තමයි Apple සමාගම release කරන හින්දා ඉතින් මේකෙදී තියෙන smooth එකට තරම් run වෙන phone එකක් තාම Android වලට හදා ගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් මේ වගේ RAM එක storage එක වගේ දේවල් බලපාන්නේ නැහැ මේකේ performance වලට. ඉතින් මේකේ storage එක නම් 180 නම් 1TB වෙනකම් බලා ගන්න පුළුවන් ඔයාලට මේක buy කරද්දී. අපි දැන් කතා කරන්න ලෑස්ති වෙන්නේ iPhone series එකෙන් iPhone 14 එක වෙන් වෙන තැන. ඒ තමයි මේ Dynamic Island එක. Fuck me, I'm looking in the mirror, so foggy, but I've never seen clearer. I don't really think anyone can save me, and honestly I'm not really sure I want saving. ඉතින් මේ Dynamic Island එක වල බලා ගන්න පුළුවන් camera notch එක විදිහට selfie camera notch එක විදිහට මේ විදිහට තියෙනවා. මේ Dynamic Island එකේ ගොඩක් දේවල් අපිට customize වෙනවා. ඒ කියන්නේ අපි මේ call එකක් ගත්තොත් වල බලා ගන්න පුළුවන් call එක මේ විදිහට පැත්තෙන් ඒක අපි phone එකේ screen එකේ තියන් ඉඳි මේ විදිහට ලස්සනට ඒක pop up වෙනවා. සහ අපි music එකක් වගේ Spotify වලින් play කරද්දි මේ විදිහට මේක ලස්සනට එනවා වලට බලා ගන්න පුළුවන්. Feel weight pushing on my chest and it squeezes till I suffocate. Better change my mindset, meditate. It's pretty cool that I'm alive and have better days. I could walk, see, hear, I should celebrate. ඒ වගේම මට බලා ගන්න පුළුවන් මේකේ screen record එක දැන් කරලා තියෙන්නේ මේ සින්දුව යන අතරතුර. ඉතින් මේ දෙකම මේ විදිහට අපිට icon දෙකක් විදිහට බලා ගන්න පුළුවන් උනාට. ඉතින් මේ Dynamic Island එක iPhone 14 series එකේ නම් ඉස්සරහට හැම series එකෙම තියෙනවා. එනවා බන් දැන් මෙහෙම ගිහිල්ලා නම් දෙට ගියාවේ. මොනවා වුණත් iPhone 14 Pro Max එකේ කියන්නේ iPhone 14 series එකේම තාම තියෙන lightning port එක 15 series එකේ දන්නේ C port එක ආවේ. ඉතින් මේකේ iPhone 14 series එක තමයි කියන්නේ lightning port එකක් දුන්න අවසාන iPhone series එක. Great, but I also want a future where I'm okay. Living life is doing lots of cocaine. Wait no, it's living with no shame. Wait no, it's sleeping in on Sundays. I guess it's different for. Wait no.
ඉතින් guys මේව තමයි iPhone 14 Pro Max එක අපිට කතා කරන්න තියෙන ස්පෙක්ස් සහ මේක තමයි මේක සම්පූර්ණ රිවිව්. ඉතින් අද අරන් ආව ටිකක් vlog type එකේ රිවිව් එකක්. ඉතින් ඔයාලට මේක හිතෙන දේවල් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න යන්න. අපි දිගට මේ වගේ වීඩියෝස් කරන්න ඕනේද? නැත්නම් මේ වීඩියෝ හොඳ නැද්ද වගේ දේවල් ඔයාලට හිතෙන දේවල් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරන් යන්න. ඒ වගේම iPhone 14 Pro Max එක ගැන ඔයාලට හිතෙන දේවලුත් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරගෙන මම channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා දිගටම channel එකත් එක්ක set වෙන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ ගොඩක් වීඩියෝ like එකක් දාන්න. මේ වීඩියෝ ගොඩක් දෙන suggestion එක ලොකු හේතුවක් වෙයි. එහෙනම් තවත් නැග වීඩියෝ එකකින් හම්බ වෙනකම් ගිහින් එන්න. Some better days, 'cause all I want